මේ තියෙන්නේ බුදුන් දවස වේළුවනාරාමය. මගධ දේශාධිපති බිම්බිසාර මහරජතුමාගේ රාජකීය උයන. වේලු යන්නෙන් අදහස් කරනු ලබන්නේ උණගස් වලටයි. උණගස් වලින් පිරිච්ච ආරාමය තමයි වේළුවනාරාමය. වත්මනෙහි මෙය තිබෙන්නේ බිහාර් ප්‍රාන්තයේ රාජ්ගිරි කියන නගරේ. අතීතයේ මගධ දේශේ රජගහ නුවරයි. මගධ දේශාධිපති බිම්බිසාර මහරජතුමාගේ රාජකීය උයනයි. මේ රජගහ නුවර බුද්ධ චරිතයේ සුවිශේෂී වැදගත්කමකින් යුත් මේ වේළුවනාරාමය. බුදුන් වහන්සේ මේ ආරාමයෙහි දෙවන, තුන්වන හා හතරවන වස් කාලය ගත කළ බව ශාසන ඉතිහාසයේ සඳහන් වේ. එසේම කෝලිත උපතිස්ස යන සැරියුත් මුගලන් මහරහතන් වහන්සේලා දෙනම පැවිදි වන්නේද මේ වේළුවනාරාමයේදීය. සුනීත සෝපාක වැනි සැඩොල් කුලේ කුලදරුවන් බුදුන් කරා වෙත් පැවිදි වෙන්නේ මේ රජගහ නුවර වේළුවනාරාමයේදීය. පළමු සංඝ සම්මේලනය සියලු භික්ෂූන් වහන්සේලාගේ වැඩමවීමෙන් ධර්මය විනය අභිධර්මය දේශනා කළ ස්ථානය හැටියටද මෙය ශාසන ඉතිහාසයේ සඳහන් වේ. පිය සෙනෙහස අහිමි වූ සෝපාකට බුදුන් වහන්සේගේ මහා කරුණාව ලබමින් සසුන්ගත වී සව් කෙලෙසුන් නසා මහරහත් භාවයට පත්වීමට අවස්ථාව ලැබෙන්නේද උන්වහන්සේ මේ වේළුවනාරාමේ වැඩ වෙසෙන සමයේදීය. උණගස් වලින් පිරුණා වූ මේ ආරාමය ලේනුන්ට අභය භූමියකි. කලන්දක නිවාපය යනුවෙන් හඳුන්වන්නේ එහෙයිනි. ඊට හේතුව වන්නේ රජු දිනක් මේ උයනේ සිටියදී ඔහුට යාන්තමින් අවස්ථාවක එක්තරා විසගෝර සර්පයෙකු රජු ආසන්නයට පැමිණ තිබේ. ලේනෙකු විසින් ඇති කරන ලද කෑගැසීමක් නිසා රජු අවදි වී ඒ විපත් අවස්ථාවෙන් මිදුණ නිසා එදා පටන් ලේනුන්ට අභය භූමියක් ලෙස මෙය නම් කරන ලදී. පළමු සංඝ සම්මේලනය සියලු භික්ෂූන් වහන්සේලාගේ වැඩමවීමෙන් ධර්මය විනය අභිධර්මය දේශනා කළ ස්ථානය හැටියටද මෙය ශාසන ඉතිහාසයේ සඳහන් වේ. වර්තමානයේ මෙය විනෝද උද්‍යානයක් ලෙස හින්දුන් භාවිතා කරන බැවින් මෙය බෞද්ධයන්ට අහිමි වී තිබෙන බව කිව යුතුය. එහෙත් පෙර අසිරිය අදටද දැකගත හැකිය. ඒවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති වේළුවනේ කලන්දක නිවාපේ ආදි වශයෙන් ආරම්භ වන සූත්‍ර දේශනා සියල්ලක්ම මේ විහාරස්ථානයේ දේශනා කළ සූත්‍ර දේශනාවන්ය. බුදුන් වහන්සේ. රජගහ නුවර වැඩ වෙසෙන සමයේ දේශනා කරන ලද සූත්‍ර ගණනාවක් පෙළ දහමෙහි සඳහන් වේ. ඒ අතර සිඟාලෝවාද සූත්‍රය, ආටානාටිය සූත්‍රය, රථ විනීත සූත්‍රය, මහා සාරෝපම සූත්‍රය, චූල වේදල්ල සූත්‍රය, ජීවක සූත්‍රය, අභේරාජ කුමාර සූත්‍රය, අම්බලට්ඨික රාහුලෝවාද සූත්‍රය, දීඝනඛ සූත්‍රය, මහා සකුළුදායි සූත්‍රය, ධනංජානි සූත්‍රය, ඉසිඟිලි සූත්‍රය, මහා කම්ම විභංග සූත්‍රය, ගෝධික සූත්‍රය, ඉන්දක සූත්‍රය, මොග්ගල්ලාන සූත්‍රය, සුදත්ත සූත්‍රය ආදී තවත් සූත්‍ර ගණනාවක් පෙළ දහමෙහි අපට මුණ ගැසේ. බිම්බිසාර මහරජතුමාගේ අගමෙහෙසිය වූ khේමා බිසව රූපෙන් උද්දච්ච වී සිටි සමයක බුදුරජාණන් වහන්සේගේ දේශනාවන් අසා සව් කෙලෙසුන් නසා අග්‍ර ශ්‍රාවිකාවක් බවට පත්වන්නේ මේ විහාරස්ථානයේදීය.